ආයිබෝවන් සුබ දවසක් වේවා කියලා අදත් අපේ EduLIFE Solutions YouTube channel එකට ඔයාලා සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ digital image processing video series එකේ දෙවෙනි වීඩියෝ එකත් සමගයි. ඉතින් අපි පළවෙනි වීඩියෝ එකේදී කතා කරා කොහොමද OpenCV ඔයාලගේ machine එකකට Windows 11 machine එකකට install කරගන්නේ setup හදාගන්නේ ඊට පස්සේ ඔයාලට Python install කරගන්නේ කොහොමද ඊට අමතරව ඒවාගේ configurations කරගන්නේ කොහොමද ඊට අමතරව Jupyter notebook එක ගැන විස්තර ඒ හැම දෙයක්ම මම කියලා. ඉතින් මම මේ වීඩියෝ series එකේ මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද Visual Studio install කරගන්නේ. ඔයාලා software engineer කෙනෙක් හෝ ඔයාලා IT industry කෙනෙක් නම් ඔයාලා මේ වන විට ඔයාලගේ machine එකේ Visual Studio Code install කරලා තියෙන්න පුළුවන්. හැබැයි Visual Studio කියන්නේ වෙනත් දෙයක්. වෙනත් idea එකක්. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට Google එකේ එහෙම නැත්නම් ඔයාලට කැමතිම search engine option එකකින් search engine එකකින් මේක search කරගන්න පුළුවන්. මම ඉතින් මේ විදිහට Visual Studio කියන software එක install කරගන්න. ඉතින් ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට අපිට download Visual Studio කියලා මෙන්න මෙතන තියෙනවා. මේක Microsoft ලා දෙන්නේ. අපි මේක download කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට මෙතන click කරාම ඔයාලට මෙන්න මේ විදිහට option එක එනවා. ඊට මෙන්න මෙතනින් ඔයාලට මෙතනට navigate වුණාන් පස්සේ මෙතනින් free download කරගන්න පුළුවන් community version එක, enterprise version එක සහ professional version එක ඔයාලට free ගන්න පුළුවන්. ඒක මට හිතෙන්නේ දවස් 90කට වගේ තමයි trial version එක තියෙන්නේ. දවස් 90කට මාස 3කට තමයි තියෙන්නේ. දෙකේම එහෙමයි. මෙතනින් free community version එක ගන්න පුළුවන්. ඔයාලා student කෙනෙක් නිසා open source contributions කරන්න පුළුවන් individual. ඊට පස්සේ මෙතනින් මේක free download කරගන්නවා. Mac නම් Mac වලට ගන්න පුළුවන්. මෙතන VS Code එකක් download කරගන්න පුළුවන්. ඉතින් අපි මෙන්න මේ විදිහට මෙතනට free කියන download කියලා මෙතනින් මෙන්න මේ විදිහට ඔයාලට navigate වෙනවා. මෙතෙන්දී අපිට all themes ඒ දේවල් වලට videos එයාලා දාලා තියෙනවා. මෙතනදී මම මේක දැනට cancel කරන්න මම දැනට machine එකට install කරපු නිසා මෙතනදී ඔයාලට වැදගත් වෙනවා .NET වලින් වැඩ කරන්න C# ASP.NET Gape development machine learning data scientist ඔය වගේ ගොඩාක් දේවල් වලට මේ VS Code ID එක අවශ්‍ය වෙනවා ඔයාලට. ඉතින් ඒක නිසා මෙතන මම digital image processing සඳහා මේක install කරත් machine එකට ඔයාලට මේවටත් වැදගත් වෙන බව මෙන්න මේ article එක කියනකොට ඔයාලට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේක download වෙලා නම් පස්සේ ඔයාලට සාමාන්‍ය විදිහට install කරගන්න පුළුවන්. එතකොට ඔයාලට මෙන්න මෙතන අපි search කරනවා Visual Studio කියලා. එතකොට ඔයාලට මෙන්න මෙතන ඔයාලට පේනවාද Visual Studio installation කියලා මෙන්න මේ විදිහට තමයි ඔතන ඔය installation එක වෙන්නේ. එතනට ගියාම ගොඩාක් අය අහලා තිබ්බ මෙන්න මේ විදිහට එනවා. මෙතන දැන්ට update version එකක් ඇවිල්ලා තියෙනවා. මම install කරපු එක modify කරගන්නවා. මෙතන modify කරගන්න පුළුවන්. මට මං ගත්තේ 17.3.4 හැබැයි දැන් version එක ඇවිල්ලා තියෙනවා 3.5 කියලා. මම මේක modify කරගන්නම් පස්සේ දැන් මෙතන available එක ගන්න පුළුවන්. available එක ගද්දි මෙතන install කරන්න යනකොට මෙතන අපි install දුන්නම් පස්සේ මෙතන තියෙන්නේ මම community version එක install කරලා ඉවරයි. මෙතන මේ දෙක තමයි තියෙන්නේ. මට මේ දෙක අවශ්‍ය නැති නිසා මම මේක install කරන්නේ නැහැ. සමහර වෙලාවට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එනවා. පොඩ්ඩක් ඉන්න මම ඔයාලට පෙන්නන්නම් මේ විදිහ. එතකොට සමහර අය හිතනවා ඒක මොකක්ද කියලා සමහර අයට හිතා ගන්න බෑ. මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට එනවා. මේ විදිහට එනකොට ඔයාලා මෙන්න මෙතන ඔයාලට Python ගන්න නම් Python, Node.js ගන්නවා Node.js, mobile development කරනවා නම් එහෙම, .NET development කරනවා නම් එහෙම අරගෙන මෙතන මේ installation එක click කරනවා. එහෙම click කරලා download කරගන්න පුළුවන්. දැන්ට මම මෙතන modify
modify කියන එක දුන්නාන් පස්සේ මෙතන සම්පූර්ණ මේක modify වෙලා අලුතෙන්ම installation එකක් කරනවා. දැක්කනේ මාර ඔයාලට කලින් කිව්වා වගේ දැන් මෙතනදී ඔයාලට මම ඉස්සෙල්ලා කලින් අරන් තිබුණේ Python development එකයි .net එකයි විතරයි. දැන් මට අලුතෙන් ඔයාලා මොකක් හරි අපි කියමු අපි game development කරන්න යනවා නම් අපි මෙතන ගන්නවා mobile මෙතන Unity එකකින් game development කරන්න අපි මෙතන click කරලා මෙතන modify කරන එකට modify කරනවා. එතකොට අපිට මේක install වෙලා යනවා. දැනට අපි install නම් installation කරගන්නවා. එතකොට මම Node.js ගන්නවා. Node.js වල space එකක් තියෙන මෙන්න මෙච්චර MB 75ක්. මට මේක modify කරගන්න පුළුවන්. දැන් ASP.NET ගත්තා. එතකොට තියෙනවා ඒකේ size එක space එක වැඩි නිසා එතන 1.25 ඉල්ලනවා. ඉතින් මට ඒක දැනට අවශ්‍ය නැහැ. මම මේක අරගෙන මෙතන modify කරගන්න පුළුවන්. මට මේක දැනට මේකත් Node.js උත් අවශ්‍ය නැහැ. දැනට මම අප්ඩේට් එක විතරයි ගන්නෙ. අප්ඩේට් එක අරගන්න මම මෙතන දානවා modify. ඉතින් ඔය විදිහට දාගත්තම ඔයාලට community version එක Windows 11 එකට හෝ Windows 10 එකට හෝ ඔයාලට ගන්න පුළුවන් Visual Studio එක. එතකොට මේක මෙහෙම අපි ගත්තන් පස්සේ දැන්ට modify කරගත්තන් පස්සේ ටික වෙලාවක් යයි අපි ඒක තියෙද්දි අපි යමු දැන් අපි VS Code දාගත්තනේ මෙන්න මේ විදිහට තමයි open වෙන්නේ Visual Studio open වෙන්නේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතනට ගියන් පස්සේ ඔයාලට මගේ ගාව දැන්ට තියෙන්නේ 2022 අලුත්ම version එක 2019 version එකක් ආ මෙතන repo එකක් එහෙම ගන්න පුළුවන්. නැත්නම් මේක new create එකක් අරගෙන ගිහිල්ලා අපිට මෙතන ඒ කියන්නේ අපිට Visual Studio open කරලා new create project කියලා මෙතන create new project කියලා අපිට මේ විදිහට project එකක් create කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපිට අවශ්‍ය configuration manager එක එනවා. අපිට දැනට C++ වලින් කරන්න ඕන නම් C++ වලින් එතකොට අපිට configuration manager එකකින් අරගෙන මෙතන next කරලා මේ විදිහට project එකක් create කරගෙන මේක වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට VS Code installation එකේ කරගන්න තියෙන්නේ. ඉතින් මෙතනින් එහාට අපිට ඔය softwares කිහිපයම අපේ machine එකට device එකට දාපු නිසා අපිට මෙතනින් එහාට digital image processing වල image process කරන දේවල් ඒ සියල්ලම මෙතනින් එහාට කතා කරන්න තියෙනවා. ඉතින් පළවෙනි මේ වීඩියෝ එක අද නරඹන කෙනෙක් නම් අපේ EduLIFE Solutions YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලා මේක මේ වීඩියෝ එක නරඹුවට වැඩක් නැහැ. අපේ පළවෙනි වීඩියෝ එකත් නරඹන්න මම පහළ description එකේ පළවෙනි වීඩියෝ එකේ link එක දාලා තියන්නම්. ඒක බලලා ඇවිල්ලා මේ වීඩියෝ එකත් නරඹන්න. ඒ වගේම අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. එතකොට තමයි මේ series එක continually ඔයාලට බලා ගන්න පුළුවන්. digital image processing කියන දේ data science AI ඕනම දේ machine learning ඊට පස්සේ ඔය IT industry එකේ හෝ IT degree එකක් කරන computer science degree එකක් කරන අනිවාර්යෙන්ම ඕනම කෙනෙක්ට වැදගත් වෙන subject එකක් වැදගත් වෙන දෙයක්. ඉතින් අනිවාර්යෙන් මේක නිසා ඔයාලගේ යාළුවන්ටත් මේක කියන්න. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු ඇතුව අදට ඔබෙන් සමු ගන්නවා. ඔබ සැමට ස්තුතියි.